දැන් අපිට කියන්න දැන් කාර් එකට නගිමුද? කියන එකක් නෙමෙයි, සංඛ්‍යා දත්ත ලේඛනවලට අනුව දැන් තියෙන ඒවා ප්‍රතිපාදන සකස් කරගන්න යනවා. මේ උද්ධමනයේ පහළ ලෝකයේ පිළිගත්තු ක්‍රමවේද වලට. ඒකෙන් අපි කිසිදු විදියකට කියන්නේ මේ ඉතිහාසය දාන්න පුළුවන් සුදින මුදේ ජීවිතයක් අත් වෙනවා කියලා. බලලා පෙන්නලා තියෙනවා. අද ආණ්ඩුවේ ඉන්න නායකයෝ කිව්වේ අපි බලය ගත්තම අපිට ගොවන්ගේ යාළුවෝ ඉන්නවා, එක කෝල් එකෙන් ටෙලිෆෝන් කෝල් එකෙන් අපිට පුළුවන් ලංකාවට ඩොලර් ගෙන්නන්න. ස්වභාව මේ ගොල්ලන්ගේ මේ තියෙන පාලනයට කෙරෙහි වෙමින් තියෙනවා කියලා තමයි අපිට පේන්නේ. ඕන් කියනවා මල් පැල ඔබ රට ගොඩ දාන්න කියලා බාරගත්තු මහා අක හොද ගන්න පුතේ. මේ ආර්ථික මාතෘකාවට ආරාධනා කර කර ඉන්න කෙනෙක් තමිල්නාඩුවේ බැරි කම පිළිගන්න. දැන් මේ පොත්පත් දෙකේ ටැක්නොලොජි කියලා කියනවා. ඊගාට දැන් පොත්පත් තව ඩොලර් ටිකක් විතර කරන්න කියනවා. බැංකු වලින් තව ඩොලර් ටිකක් අස්ථානගත වෙලා ඩොලර් එක දැන් 300 නෙමෙයි. තව හෙට අනිද්දා වෙනකොට ඩොලර් එක රුපියල් 400 දක්වා වැඩි වෙන තරමේ තත්ත්වයට පත් කරන්න මේ ආණ්ඩුව. මේ රජය ඇත්තටම දැන් බේරලා ඉවරයි. දැන් රජය බලනවා වෙන වෙන මුක්කු ගහ ගන්න බලනවා. දැන් රජය කිව්වනේ මල් පැල එකතු කරගන්නේ නැහැ කියලා. දැන් මල් පැල දැන් වල් පැල ඔක්කොම දැන් එකක් කරගෙන තමයි හදන්නේ. අපි මේ ගිලන නැව්වට කීරවත් නගින්නේ නෑ. කිසිම කිරිමිනියක්, කිසිම ලැජ්ජාවක් බය දැනෙච්ච නැති ජනාධිපතිතුමා. අර යහපාලන ආණ්ඩුවක් නෙමෙයි. යහපාලන ආණ්ඩුවට ගිය අවුරුදු දෙකක් වෙනස් වෙන්න ගණන් අවුරුදු දෙකක්. අවුරුදු දෙකක් ජනතාවට තේරලා තියෙනවා වුණා. හැබැයි දැන් මේ ජනතාවට තේරලා තියෙනවා විශාල අත්දැකීම් කරගත්තා. රුපියල අවප්‍රමාණය වීම තුළින් ආර්ථිකයට අහිතකර බලපෑමක් ඇති නොවන බව මුදල් නියෝජ්‍ය අමාත්‍ය අනිල් ජය ප්‍රනාන්දු මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු සපයමින්. දැන් රැස් සමය විශේෂාංක. අයියේ එනවද? එනවා අයියේ. ඔව්. ඇහෙනවද බං? ඇහෙනවා ඇහෙනවා. මං දිගින් දිගටම කිව්වා ගරු කතා මේ ගරු මං නෑ. මතුකල මැද ප්‍රශ්නේ මම කියන එකයි ඔය ඉන්න ඔයාලා. ඒ උඹටද බනින්නේ? Enemy very close. ඔබතුමාට මං නියෝග කරා ඔබතුමාගේ ඒ අපි කෑවා බං. අපි කෑවා බං. ටීම් එකක් ඇවිල්ලා ගැහුවා බං. කොහෙද බං ඉන්නේ ඔය? මං අර ප්‍රේම උඩ වෙලා හිටියේ බං. ඊට පස්සේ ටීම් එකක් ඇවිල්ලා කෑවා බං. මට ගැහුවා බං ටීම් එකක් ඇවිල්ලා. ඒ අයියේ උඹ මැරෙන්න එපා උඹට මෙඩිකිට් එකයි තියෙන්නේ. ඒ හතරවෙනි කෙනා අල්ලපන් අපි දෙන්නම අල්ලපන් අල්ලපන් Need හතරවෙනි කෙනා. මහනුවර දිස්ත්‍රික්කයේ ඒ කවුද කැරියෙත් ඉව කියන්නේ? හතරවෙනි 9 20 හානි වූ නිවාස වෙනුවෙන් යෝජනා කර ඇති නව නිවාස ව්‍යාපෘති 14යි. මේ වන විට මේ 14 දෙනෙක් ආරම්භ කරලා තියෙනවා පහ. මේ වන විට විකල්ප ඉඩම් ලබා දී ඇති පවුල් සංඛ්‍යාව 302යි. මාවතට විතරක් ජීවිත 29ක් ගියා ගෙවල් 17 අදට එක ගෙයක් කියලා මේ ගමම කියපු එකෙක්වත් මරා ගන්න ඕනේ නෑ. කියලා මාස 6යි. එතකොට මේ මිනිස්සු හෙලෝ බං. ඒ තුන් හතරවෙනි කෙනා බං. නිවාසවල යම් සහතිකයක් දෙනවද කවදා වෙනකොට මේ නිවාස ටික මේ මිනිස්සුන්ට දීලා ඉවර කරන්න පුළුවන්ද කියන එක පිළිබඳව. මාස 6ක් ගිය කාලේ උපරිම උත්සාහ කරලා හැකි ඉක්මනින් අපි මේ හෙලෝ තුන්වෙනි කෙනා. මේක කරනවා. තුනත් ඉවරයි. තුනත් ඉවරයි. නෑ නෑ බං හතරවෙනි කෙනා හතරවෙනි කෙනා හතරවෙනි කෙනා. Enemy very close. ඌත් කෑවා. හතරවෙනි එකා කෑවා. ඌ ඉන්න තැනටම තමයි අපි වැටෙන්නේ. ප්‍රධාන වශයෙන් ශ්‍රී ලංකාවේ ඉන්ධන ගෑස් හේතු අතර ඒවා ශ්‍රී ලංකා රුපියල මත අවප්‍රමාණ වීමේ පීඩනය වැඩි වෙලා තියෙනවා. රුපියල අවප්‍රමාණය වනු ඇතැයි අපේක්ෂාවෙන් අපනයනකරුවන් සහ අපනයන ආදායම කෝ බං වල්ල හතරවෙනි කෙනා අල්ලන්න ඕනේ බං පව් බං ඌ නම්. අපි ඇල්ලුවනේ. ඒ අයියා උඹ අල්ලනවද? ඔව් බං පේන්නේ නෑනේ ඌ. ශ්‍රී ලංකා රුපියල අවප්‍රමාණය වීම Help me! අර්ථ බලපාන්නේ නැති බව සැලකිල්ලට ගත යුතුයි. ශ්‍රී ලංකා රුපියල අවප්‍රමාණ වීම අනෙක් පැත්තෙන් ආදායම්කරුවන් Need equipment. සංචාරක සේවා විදේශ විනිමය උපයන්නන්ට සහ ඒ ප්‍රේෂණය වන අයට හිතකර විදිහට බලපානවා. මැයි 16 වෙනි සිට බලපවත්වන පරිදි පුද්ගලික වාහන සඳහා අද දැන් 30ක් කියන්නේ ඒ මැදෙන් 50ක අධිභාරයක් අවසානයේ 15ක එකක් පනවලා තියෙනවා පුද්ගලික වාහන ආනයනයට. ඒ පනවලා දෙවෙනියට වැදුනා නේ. ඒ අයියේ. ඒ අයියෝ. ඔව් ඔව්. අපි දෙන්න විතරයි. අපි මොකද කියන්නේ හතරවෙනි කෙනාව මං අල්ලන්නද? හා. මං එහෙනම් හතරවෙනි කෙනාව අල්ලනවා. ප්‍රතිලාභීන්ට තවත් රුපියල් මිලියන 8475ක් වෙන් වෙනවා. විදුලි පාරිභෝගිකයන් සඳහා විශේෂ කාටවත් අල්ලන්න එපා මං අල්ලනවා. පාරිභෝගිකයන් සඳහා ඒ සහනය ලබා දීලා තියෙනවා. ඒ වගේම ජල තරණය සඳහා ගොවීන් ඉදිරියට සහන පැවසීමට තවත් රුපියල් බිලියන 2650 කරලා තියෙනවා. ධීවර කර්මාන්තයේ යෙදෙන අයට රුපියල් බිලියන 4 යන ආදි වශයෙන් රුපියල් බිලියන දෙකක් ඇන්නේ තවත් රුපියල් බිලියන 8ක් අධ්‍යාපන කර්මාන්තය සඳහා ඒ මගේ මේවා මදි බං. ගැහුවා ෂොට් ගන් එකේ. හතර දෙනෙකු ඉන්න පවුලකට මසකට මගේ ගාව උඹ තමයි ඉන්නේ. කනවා. I may not be able to use my eyes, but that does not mean I am blind. පොල් ඉන්නේ මගේ ගාව අල්ලන්න. කොහෙන්ද බං පාවුවා? ඒ හතරවෙනි කෙනා දෙවෙනි කෙනා ඌ මැරිලා. අපිව මැරුණොත් උඹත් අල්ලන් නෑ අපිව. 2026 වර්ෂයේදී අප්‍රේල් මාසයේ අන්න ඕන. අපිට කිසි ගැටලුවක් ඇති වෙන්නේ නෑ. මේ බාහිර තත්ත්වය අපිට පාලනය කරන්න බැරි වෙච්ච බාහිර තත්ත්වය මේ තවත් ප්‍රසාරණය වෙලා යන්න ඉඩ තියෙනවා. ඔයා හොයා අම්මට වැඩ වැදුනා. ඒ හතරවෙනි කෙනා කෑවා කෑවා. අල්ලා උඹ විතරයි ඉන්නේ අපි අල්ලන්න. මගේ පැත්තට එන්න එපා බානවා. පැත්තට එන්න එපා. මීටර 60 මගේ පැත්තට එන්න එපා. මගේ පැත්තට එන්න එපා කිව්වහම අහපන්. අම්මට හුඩු. කොහෙන් වැදුණා කියලා ගහපන්. කොහෙන් වැදුණා කියලා හිතාගන්න. කිව්වා. බැක් එකම බැක් එකම..